සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාගේ අලුත් වීඩියෝ එකට. මේ වීඩියෝ එකේ මම කියලා තියෙනවා ඔයාලා thumbnail එකේ දැක්කා වගේ ඔයාගේ වෙබ්සයිට් එකට අපි මේ කරන් යන වෙබ් HTML tutorial video series එකේ ඔයාලට ගොඩක් වැදගත් වෙන තවත් එක පොයින්ට් එකක්. ඉතින් login button එකක් ඔයාගේ web page එකට හදාගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකකින් කතා කරනවා. ඉතින් මේ වගේ තවත් ගොඩක් වැදගත් වෙන වීඩියෝස් web developer විතරක් නෙමෙයි මේ සයිඩ් එක පිළිබඳ ඉගෙන ගන්න කැමති හැම කෙනෙක්ට වැදගත් වීඩියෝස් මේ වගේ channel එක මම ඉස්සරහට ගෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඉස්සරහ වීඩියෝස් උත් බලන්න කියලා මම ඉල්ලනවා. මම අපේ වීඩියෝ එකට යමු. හරි ඉතින් ඔයාලා වෙනද වගේ ඔයාලගේ මුලින්ම මේ HTML VS Code එකට ගිහිල්ලා ඔයාලා HTML ෆයිල් එක හදා ගන්න ඕනේ. ඉතින් අලුත් ෆෝල්ඩර් එක තුල HTML ෆයිල් එක CSS ෆයිල් එක මම මේ විදිහට හදා ගන්නවා. HTML login.index.html සහ login.css කියන එක්ස්ටෙන්ෂන් එක. ඉතින් මම මේ විදිහට ඊට පස්සේ අපේ ස්ට්‍රක්චර් එක normally මම ටයිප් කරගෙන යනවා. doc type කරලා ඊට පස්සේ HTML ඇතුළේ මම ස්පෙෂල් කෝල් එකක් දාන්න තියෙනවා. lang මේ කම ඇතුලේ en කියලා. ඊට පස්සේ charge දාලා ඊට පස්සේ ඔයාලගේ ඕන ස්ක්‍රීන් එකට හරියන විදියට හදාගන්න settings tag ටික මම කෝල් කරන් තියෙනවා. ඊට පස්සේ මේ විදියට මම මෙටානේ viewpoint content with devices එකකින් දැන් ඔයාලට ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ වෙන කෝඩ් එකේ මම කියන්නේ ඕන ඩිවයිස් එකකදී ඕන සයිස් එකකට ගන්නවා මේක. ඊට පස්සේ මම ටයිටල් එක විදියට මම ඉතින් login කියන එක දෙනවා. ඊට පස්සේ මම යටින් අපේ CSS එක ලින්ක් කරගන්නවා. ලින්ක් rel එක දාලා ඒක ඇතුලේ style sheet කියලා දාලා ඊට පස්සේ href එක ඇතුලේ login.css කියන එක අපි මතක ඇතුව දාන්න. ඉතින් මම මෙතන පොඩි වැරද්දක් කරා header කියන එක type කරේ නෑ. header කියන tag එක කෝඩ් කරේ නෑ. ඉතින් මම ඒක මේ විදිහට කෝඩ් කරගන්නවා. ඊට පස්සේ අපිට වැදගත්ම දේ අපේ වෙබ් පේජ් එකේ body එක. ඉතින් මම මේ body එක මේ විදිහට කෝල් කරන body එක ඇතුලේ div එකක් දාගෙන ඒ div එකේ මම ක්ලාස් එකක් දාගෙන ඒ ක්ලාස් එක ඇතුලේ content කියලා එකක් දානවා. ඉතින් ඊට පස්සේ h1 දී login කියලා අපේ heading එක මේ විදිහට ලොකුට දානවා. ඊට පස්සේ අපි ටයිප් කරගමු අපේ කෝඩ් කරගමු. ඊට පස්සේ අපි ටයිප් කරගන්න username password name box එක අපි මේ විදිහට ටයිප් කරගන්නවා. input type උඩ කොම ඇතුලේ text ඊට පස්සේ placeholder username ඊට පස්සේ record කියලා දාලා අපි self closing tag එක close කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ ඒක දෙපාරක් copy නෑ එකපාරක් copy කරලා යටින් ඒකට දාන password කියන එක. password කියන එක දෙකම username එක බලලා password කියලා දාන්න. මොකද ඒක password එක type කරන එක. ඊට පස්සේ අපි button එක මම මේ විදිහට type කරගන්නවා button කියලා. ඊට පස්සේ button එකේ opening tag එක ඇතුලේ type submit කියලා දාලා class එකක් මේ විදිහට call කරගන්නවා login dash button කියලා. ඉතින් ඊට පස්සේ අපි ඒක close කරගෙන මේ button tag දෙක ඇතුලේ මම login කියලා මේ විදිහට කෝඩ් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට අපි ඩිස්ප්ලේ වෙනවා. දැන් අපි CSS පැත්තට යමු. CSS පැත්තට ගිහලා මුලින්ම body එක මම අල්ල ගන්නවා. body එක අල්ලගෙන එකෙන් background color එක inner ingredients කියලා දීලා මේ විදිහට මම තැවිලි පාරට හුරු color එකක් කෝඩ් එක වලට ඕන color එකක් දාගන්න පුළුවන් Google එකෙන්. දීලා ඒක center දෙනවා. ඊට පස්සේ align item center height එක දෙනවා 100 vh margin 0 font family. ඊට පස්සේ article කියන මේ font එක උඩට කැමති font එක ඉතින් ඔයාලා දීගන්න පුළුවන් ආස font එක. ඊට පස්සේ මම මෙතනදී content කියන class එක කියන්නේ අපි HTML එක call කරගත්ත class එක මම ඉදිරි මෙතනින් call කරනවා. point dot එකක් දාලා අපි ගන්න වෙන call කරනවා. box value එකත් මේ විදිහට මම දාගන්නවා RGB. ඊට පස්සේ මම මේකට බිංදුවයි 3ක් දාලා අන්තිමට 0.1 එකක් දී ගන්නවා. ඉතින් ඒක ලස්සන කල එකක් එනවා. ඊට පස්සේ text align center දෙනවා. ඊට පස්සේ මම යටින් අලුත් කෝඩ් එක කෝල් කරගන්නවා. h1 එකේ අපි කලින් කෝල් කරගත්ත login button එක මට මතක ඇති කලර් එක මම දෙනවා black මේ විදිහට black ට හුරු black එකක් දෙනවා. ඉතින් input එකත් මම මේ විදිහට කෝල් කරගන්නවා. input එක මේ විදිහට width එක 10px padding එක 10px margin එක 10px e 0. ඊට පස්සේ border 2px slow දෙනවා. ඊට පස්සේ border radius 5px transitions border ඊට පස්සේ color එක ගිහලා 0.3 seconds දෙනවා. ඊට පස්සේ
ඉන්පුට් එකෙන් අපි ටයිප් කරනවා කියන්නේ අපි ක්ලික් කරනකොට ඒ වගේ සීන් එක. ඉතින් ඔයාලා මේ විදිහට හරියට කෝඩ් කරගන්න මම කෝඩ් ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් දාලා තියෙනවා. ඔයාලට මොකක් හරි කෝඩ් එකක් මගේ හැරුණොත් සමහරක් ඊට ඔයාලා YouTube එකේ බලනකොට මේ ක්වොලිටි එක අඩු වෙලා පේන්න පුළුවන් වගේ නෙට්වර්ක් ප්‍රශ්න නිසා අනිවාර්යෙන් මම කෝඩ් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. PDF එකේ දාලා තියෙන ඩ්‍රයිව් ලින්ක් එක ඩවුන්ලෝඩ් කරලා මොකක්ද දෙනව කර දුන්නොත් ඒක කෝඩ් කරගන්න. ඉතින් ඊට පස්සේ මම අද කෝල් කරගත්ත ක්ලාස් එක ඒ කියන්නේ ලොගින් ඩෑෂ් බටන් එක මම ලොගින් බටන් එක මම මේ විදිහට කෝල් කරගෙන ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට ඉන ඉන්ග්‍රීඩියන්ට් දීලා කලර් එක වයිට් දීලා පැඩින් 20px 20px ඊට පස්සේ බෝඩර් රේඩියස් දීලා එතනත් මම 5px දීලා කලර් පොයින්ට් දීලා ෆොන්ට් සයිස් එක මේ විදිහට 10px දීලා අන්තිමට මේ විදිහට මම කෝඩ් කරගන්නවා. ඔතේ මං ඊට පස්සේ ලොගින් බටන් හෝව එක දාගන්නවා. ඒකේ ලොගින් කියලා දාලා අපි කෝල් ඩොට් දෙකක් තියගෙන හෝව කියලා දාලා ඊට පස්සේ අපි සංගල වරහන් ගහලා ඒක ඇතුලේ බෑග්ග්‍රවුන්ඩ් එක දෙනවා මේ විදිහට ඉන ඉන්ග්‍රීඩියන්ට් දීලා කැමති කලර් එකක් වඩ දෙන්න පුළුවන්. ඉතින් මෙතනින් සිලෙක්ට් කරලා ඊට මම ට්‍රාන්ස්ෆෝම් කියලා දාලා ස්කේල් එකක් දීලා මේ විදිහට HTML ෆයිල් එකට ගිහිල්ලා share with live server දීලා බලනවා. ඉතින් අපේ මේ විදිහට අපේ ලස්සන ලොගින් page එක මේ විදිහට අපිට පේනවා. ඉතින් අනිවාර්යයෙන් මේ වගේ තවත් වීඩියෝස් ඉස්සරහට ගෙනවා. අනිවාර්යෙන් channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න 1k ගන්න support එකක් දෙන්න කියනවා. මම අද වීඩියෝ එක සම ගන්නවා. thank you.